ජීවිතේ හැම දෙයක්ම වෙන්නේ හේතුවක් ඇතුව. සුන්දර දවස් අපිට කියා දෙනවා ජීවිතේ කොච්චර ලස්සනද කියලා. අපි අර මතක් කරන්න අකමැති නපුරු නරක දවස් කියා දෙනවා ජීවිතේ කොච්චර දේවල් තියෙනවද ඉගෙන ගන්න කියලා. ඒ වගේම තමයි අපිට අපේ ජීවිතේට හම්බෙන හොඳ මිනිස්සු එයාලා අපිට වටිනා මතකයන් එකතු කරලා දෙනවා. ඒ වගේම තමයි අපේ ජීවිතේට හම්බෙන නරක නපුරු මිනිස්සු ජීවිතේ ඉදිරියට යන්න උවමනා කරන වටිනා පාඩම් ගන්නනවා. ඉතින් විශ්වාස කරන්න ජීවිතේ හැම දෙයක්ම වෙන්නේ හේතුවක් ඇතුව. ඔන්න ඉතින් ගොඩ කාලෙකට පස්සේ ඔයාලත් එක්ක මං එකතු වෙලා ඉන්නේ අපේ ගෙදර මායි සුදු පුතයිත් එක්ක ගෙවෙන ලස්සන දවසක් අරගෙන. ඉතින් සුදු පුතත් එක්ක ගෙවෙන මේ ලස්සන ජීවිතේ හරිම කාර්යබහුලයි. ඔයාලට පේනවත් වගේ සුදු පුතා එක තැනක ඉන්න කෙනෙක් නම් නෙමෙයි. ඉතින් හැම දවසම මෙන්න මේ වගේ සුන්දරට පිළිවෙලට ගත වෙනවයි කියලා පොරොන්දු වෙන්න නම් මට බෑ. ඉතින් අද දවස මට කොහොම හරි ඔයාලා වෙනුවෙන් ලස්සන දවසක් කරගන්න පුළුවන් හැකියාවක් ආවා. ඉතින් ඒ දවස මං හිතුවා ඔයාලත් එක්ක අනිවාර්යයෙන්ම බෙදා ගන්න ඕන කියලා. Come here. Say hi to everybody. Say hi. Come. Say hi. Here, look over there. Say hi. Hi everyone. කොහොමද? අම්මි අද ගොඩ කාලෙකට පස්සේ ලස්සන වීඩියෝ එකක් කරන්න ගත්තා නේ සුදු පුතා. Okay. You're a good boy, Nonna. ඉතින් ඔයාලා කැමති නම් මගේ ස්කින් කෙයාර් රුටින් එකයි සිම්පල් මේකප් එකක් කොහොමද කරගන්නේ කියන එක දැනගන්න අනිවාර්යයෙන්ම පහලින් කමෙන්ට් එකක් ලීව් කරන්න. මම ඒක ගැන වෙනම වීඩියෝ එකක් ගේන්න ආසාවෙන් ඉන්නවා. ඔයාලා කැමති නම් විතරක් කියන්න. ඉතින් ඊයේ රෑ මම ගියා මගේ වැලන්ටයින් ස්පෙෂල් නේල් ආර්ට් එක කරගන්න. මං හරිම ආසාවෙන් තමයි මේ නේල් ආර්ට් එක කරගන්න මගේ යාළුවා සැන්ඩි ගාවට ගියේ. එයා හරිම ලස්සනට මං හිතපුම විදිහට සහ මං ආස කරන විදිහට මට මේ නේල් ආර්ට් ක්‍රියේෂන් එක කරලා දුන්නා. ඉතින් සැන්ඩි ඔයාලට ගොඩක් thank you. මං හරිම ආසයි. මං හිතනවා දකින්න ඔයාලත් මේ වැලන්ටයින් ස්පෙෂල් නේල් ආර්ට් එකට ආස වෙයි කියලා. එකට දාලානේ කරන්නේ. මේ ජීවිතේ අපිට වෙන දේවල් තෝරලා බේරලා ගන්න බෑ. හැබැයි අපිට තෝරගන්න පුළුවන් අපේ ජීවිතේට වෙන දේවල් වලට කොහොමද අපි ප්‍රතිචාර දක්වන්නේ කියලා. ඉතින් හැම තිස්සෙම වග බලා ගන්න ඔයාගේ ජීවිතේට එන දේවල් වලට ධනාත්මකව ප්‍රතිචාර දක්වන්න මූණ දෙන්න. සුදු පුතා මේ තමයි අපේ සුදු පුතාගේ වැඩ. අම්මා ඔක්කොම ලස්සනට සුද්ධ කරලා පිරිසිදු කරලා තියෙනකොට සුදු පුතා මෙන්න මේ ආකාරයට හැමදේම ඇදලා දානවා. ඔයාලගේ ගෙදරත් සුදු පුතෙක් හරි සුදු දුවෙක් හරි ඉන්නවා නම් මෙන්න මේ වගේද කියලා බලන්නකෝ. මෙන්න මේ වගේ අදිනවා lights off කරනවා on කරනවා කො අම්මගේ tripod අදිනවා. ඔන්න ඔය වගේ තමයි ඉතින් වීඩියෝ කරන්න සිද්ධ වෙලා තියෙන්නේ අපිට. මං හරිම ආස දෙයක් තමයි ඉස්සර කාලේ ඉඳන්ම කැන්ඩල්ස් පත්තු කරන එක. මම ලංකාවේ ඉන්නකොටත් මේ Bath and Body Works එකේ කැන්ඩල්ස් අපේ තාත්තට නැත්තම් අයියට කියලා ගෙන්න ගන්නවා.
ඉතින් ගෙදර සුවඳට තියෙනකොට හරිම හිතට සැනසීමක් තමයි දැනෙන්නේ. දැන් මේ වෙලාවෙ නම් සුදු පුතා නිදි. ඉතින් මං සුදු පුතා නිදි අතරතුරේ මේ එයාගේ දවල් කෑම එක හදන ගමන් තමයි ඉන්නේ. ඉතින් සෙල්ලම් කරන වයසක චූටි පැටියෙක් ඉන්න ගෙදරක අම්මා කෙනෙක්ට කොච්චර මහන්සියක් තියෙනවද කියලා දැන් තමයි මං දන්නේ. ඉතින් මේ මහන්සිය යන්න මෙන්න මේක තමයි මම බොන එනර්ජි ඩ්‍රින්ක් එක. ඒක තමයි මගේ බූස්ට් එක. මේක මෙහි සුපර් මාකට්ස් වල හොයාගන්න පුළුවන් ඔරිජිනල් ජින්ජර් බියර් එකක්. ඉතින් අද සුදු පුතාගේ මෙනු එකේ තියෙන්නේ දවල්ට කන මෙනු එකේ තියෙන්නේ boiled vegetables, carrots, broccoli. ඒ වගේම මං හිතුවා අද සිම්පල් විදිහට egg rice එකක් හදන්න ඕනේ කියලා. ඉතින් අපේ සුදු පුතා සාමාන්‍යයෙන් rice ඇරෙන්න අනිත් හැමදේම වගේ තනියම කන්න තමයි පුරුදු වෙලා ඉන්නේ දැන්. වෙලාවකට එයා මං කවනකොට කැමතිත් නෑ. මොකද එයා හරිම ආසයි දැන් තනියම කන්න. ඉතින් මං අද සූදානම් වෙලා ඉන්නේ සුදු පුතත් ඇහැරලා ඉන්න අතරතුර එයා යාගේ දවල් කෑම කන අතරතුර රහම රහ ටිකක් වෙනස් විදිහේ මම කලින් try කරපු නැති විදිහේ chicken curry එකක් ශ්‍රී ලංකන් chicken curry එකක් හදන්නයි. ඉතින් ඔයත් අපේ සුදු පුතා වගේ නැත්නම් සුදු පුතාගේ වයස් මට්ටමේ ඉන්න චූටි පැටියෙක් ඉන්න අම්මා කෙනෙක් නම් මට දැනගන්න ආසයි ඔයාගේ දවස උදේ ඉඳන් හවස වෙනකම් මොන විදියටද ගත වෙන්නේ. එතකොට ඔයා මොන වෙලාවටද උදේට නැගිටින්නේ, මොන වෙලාවටද රැට නිින්දට යන්නේ, ඔයාගේ වැඩ කටයුතු කොහොමද කරන්නේ කියලා සිම්පල් විදිහට කමෙන්ට් එකක් ලීව් කරන්න පුළුවන් නම් මං හරි සතුටුයි. මොකද ඔයාලගේ කමෙන්ට්ස් වලින් මගේ ජීවිතයටත් ගන්න දෙයක් තියෙයි කියලා මම විශ්වාස කරනවා. මොකද හැමදාමත් වගේ අපි මේ ප්ලැට්ෆෝම් එකේ කියන්නේ මේ YouTube එකේ කරන්න ඕනේ අපි දේවල් බෙදා ගන්නවා වගේම ඔයාලගෙන් දේවල් අපේ ජීවිතයටත් එකතු කරගන්න ඕමනයි. ඉතින් එතකොට තමයි අපි 50-50 වැඩක් මේ YouTube එක ඇතුලේ කරන්නේ. එතකොට අපේ ජීවිතත් ඔයාලගේ ජීවිතෙන් යමක් ඉගෙනගෙන හැදෙනවා. ඒ වගේම අපේ ජීවිතේනොත් ඔයාලා යමක් ඉගෙනගෙන ඔයාලගේ ජීවිතේ ලස්සන කරගන්නවා. රසට පාටට නම් චිකන් කරිය හැදීගෙන එනවා. අපි බලමු අවසානයේදී ඇත්තටම රස වෙයිද කියලා. මං හරි ආසයි කටට රසට පාටට කෑම වේලක් තියෙනකොට. මොකද එතකොට තමයි අපිට කන්න ආස හිතෙන්නේ. My little naughty boy. Hari. Come here. ඉස්සර වගේ ගොඩාක් කෑම හද කිචන් එකේ කල් ගත කරන්න දැන් නම් ඇත්තම කිව්වොත් වෙලාවක් නැහැ. ඉතින් පුළුවන් ඉක්මනින් අපිට කන්න කෑම වේලක් හදන එක තමයි මගේ අරමුණ. ඉතින් මොකද කිව්වොත් සුදු පුතාව තනියම දාලා ගොඩාක් වෙලා ඒ කියන්නේ විනාඩි 10කට වැඩි කාලයක් ගත කරන්න බැහැ. මොකද
මම එයාගෙන් එළියට යන. ඒ කියන්නේ එයාට මාව නොපෙනී යන මොහොතට එයා මොන හරිම භයානක දෙයක් කරන්න පටන් ගන්නවා. මං හිතනවා මේ අත්දැකීම මගේ වයසේ මගේ චුරි පුතාගේ වයසේ බබෙක් ඉන්න අම්මා කෙනෙක්ට අනිවාර්යයෙන්ම ඇති කියලා. ඉතින් එක දිගට මට කෑමක් හදන්නවත් කිසිම වැඩක් කරන්න අවස්ථාව හම්බෙන්නේ නැහැ. හැම වෙලේම දුව එයා කෑ ගහනකොට මොකද්ද වෙලා තියෙන්නේ කියලා බලන්න හැමතිස්සෙම දුවනවා. ඉතින් ඒකින්ද එක දිගට කිසිම වැඩක් කරන්න අවස්ථාවක් හම්බෙන්නේ නැහැ. අනික ටිකක් බයයි අපේ සුදු පුතා නම් ටිකක් නෙමෙයි හොඳටම දඟ මල්ලක් හින්දා. කටට රසට පාටට චිකන් එක තියෙන හැඩයි. ඉතින් චිකන් එකයි පරිප්පු එකයි සුදු බතුයි බාස්මති බතුයි තමයි මම හැදුවේ. ඉතින් මේක තමයි මගේ දවල් කෑම වේල. ඉතින් ඔයාලට මේ ස්පෙෂල් ශ්‍රී ලංකන් චිකන් කරි එකේ රෙසිපි එක ඕනනම් මට පහලින් කමෙන්ට් එකක් ලීව් කරන්න රෙසිපි කියලා. එතකොට මම ඔයාගේ කමෙන්ට් එකට රිප්ලයි එකක් දාන්න. මං හදපු ක්‍රමය සහ අවශ්‍ය වුණ දේවල්. ඉතින් ඔයාලට පේනවත් වගේ මේ ටිකේම ඉතාලියේ වෙරෝනා නගරයට වැස්ස. ඉතින් ඔන්න හවස් වරුවේ අපි කොච්චර වැස්ස තිබ්බත් ප්ලෑන් කරන් හිටපු විදිහටම ටිකක් එළියට ආවා shopping කරන්න ඕනේ හින්දා. මොකද සුදු පුතා දැන් එන්න ලොකු වෙනවා. එයාගේ ඇඳුම් යාර මදි වෙනවා. ඉතින් අපිට අපේ චාර් ට්‍රැවල්ස් එක පටන් ගත්ත හින්දා මාසෙකට වැඩි කාලයක් කොහෙවත් යන්න, ඒ කියන්නේ මේ වගේ shopping කරන්න යන්න නම් අවස්ථාවක් තිබ්බේ නැහැ. ඉතින් මේ දැන් ගොඩ කාලයකට පස්සේ අපි ඇවිල්ලා ඉන්නේ shopping කරන්න. ඉතින් ගොඩ කාලයකට පස්සේ තමයි collection එක දැක්කේ. ඒ කියන්නේ මේ දැන් අපි ඇවිත් තියෙන්නේ ප්‍රයිමාර්ක් එකට. ඉතින් ප්‍රයිමාර්ක් එකේ තියෙන අලුත් collection එක දැක්කේ අද තමයි. ලස්සන ඒවා තිබ්බ ගොඩක්. ඒ වුණාට මං ආවේ සුදු පුතාට ඇඳුම් ගන්න. ඉතින් ඔයාලට මං හිතුවා ආපු එකේ වීඩියෝස් ටිකක් අරගෙන ඔයාලට මොන වගේ දේවල්ද දැන් මේ දවස්වල ප්‍රයිමාර්ක් එකේ තියෙන්නේ කියලා පෙන්නන්න. ඉතින් වැලන්ටයින්ස් එකට වගේම එයාලා දැම්ම ඉඳන් ඊස්ට් එකටත් ලස්සන ඩෙකරේෂන්ස් එහෙම එළියට දාලා තිබ්බා. දැන් ඉතින් අපේ වසන්ත කාලයත් එන්න ළඟයි. ඉතින් මම නම් ඉන්නේ මගේ ආසම කාලය තමයි මේ සීසන්ස් ඔක්කොගෙම වසන්ත කාලය. ඉතින් වසන්ත කාලය එනකන් තමයි මම මේ දින ගැන ඉන්නේ. ඉතින් මේ වෙනකන් මේ වීඩියෝ එක බලපු ඔයාලා හැමදෙනාටම ගොඩාක් ස්තුතියි. අනිවාර්යෙන්ම මේ වෙනකන් වීඩියෝ එක බලුවා නම් කමෙන්ට් එකක් ලීව් කරන් යන්න. මම පුළුවන් උපරිම උත්සාහ කරනවා ඔයාලා හැමෝගෙම කමෙන්ට්ස් වලට ආදරෙන් රිප්ලයි කරන්න. මොකද මම නැවතත් ආසාවෙන් ආදරෙන් YouTube channel එක වෙනදා වගේ, කියන්නේ ඉස්සර වගේ පටන් ගත්ත හින්දා. ඉතින් තව මතක් කිරීමක් කරන්න තියෙනවා. ඔයා තාමත් මගේ channel එක, ඒ කියන්නේ Kaushi's Pink Diaries YouTube channel එක subscribe කරලා නැත්තම් මෙන්න මේ දැන්ම subscribe button එක ඔබලා subscribe කරන්න. මොකද මම 100k subscribers reach කරන්න ගොඩාක් ළඟ හින්දා. එහෙනම් ඉතින් ඔයාලා හැමෝටම මම ගොඩාක් ආදරේ. ගිහින් එන්නම්. ciao.